ආයුබෝවන් යාළුවනේ. ගොඩක් අය මගෙන් රික්වෙස්ට් කරලා තිබුණා සමේ ඩාක්නස් ගතිය, පිග්මන්ටේෂන්ස් ඒවට මොනවද කරන්න පුළුවන්, ඇයි එහෙම වෙන්නේ කියලා. අද මම බියුටි විත් උමා චැනල් එකෙන් ගේන්නේ ඒ හා සම්බන්ධ තොරතුරු කීපයක් ඕගොල්ලන්ට. ඇත්තටම සමේ ඩාක්නස් ගතිය ඇති වෙන්නේ ගොඩක් වෙලාවට අපි අව්වට යන නිසා. අව්වට ස්කින් එක පිච්චෙන නිසා. එතකොට අපි යූස් කරන්න පුළුවන් අපිට සන්ස්ක්‍රීන් එකක් ඒකට SPF වගේ 30 50 වගේ තියෙන සන්ස්ක්‍රීන් එකක්. අර ගොඩාක් පිටි පිපෙනවා වගේ තියෙන සන්ස්ක්‍රීන් තියෙනවනේ ඒවා ගන්න එපා. නන් ග්‍රීසි සන්ස්ක්‍රීන් එකක් ඕගොල්ලන්ට යූස් කරන්න පුළුවන්. නන් ග්‍රීසි සන්ස්ක්‍රීන් එකක් කියලා ෂොප් වලින් ඕගොල්ලන්ට ඉල්ල ගන්න පුළුවන්. ඒකේ මෙන්ෂන් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට ගන්න පුළුවන් එක එක බ්‍රෑන්ඩඩ් ඒවා තියෙනවා. ඒ කියන්නේ ඩියමරෝන් තියෙනවා, ජැනට් තියෙනවා, සෙටෆිල් තියෙනවා, නියුට්‍රොජීනා තියෙනවා, නේචර් සීක්‍රට් තියෙනවා. නියුට්‍රොජීනා සෙටෆිල් කියන එක මිලෙන් ටිකක් අධික බ්‍රෑන්ඩ් එකක්. ඒක යූස් කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. අනිත් ඒවත් සාමාන්‍ය මිල යටතේ තියෙන්නේ. සැලූන් වලින් නම් ගොඩාක් අපි රෙකමන්ඩ් කරන්නේ ඩියමරෝන් එක ගන්න කියලා. පහසු මිලක් තියෙනවා. ගන්න පුළුවන්. ඒකෙත් ඔක්කොම එකම රිසල්ට් එක තමයි වෙන්නේ. එකම රිසල්ට් එකක් ගන්න පුළුවන් ඒ මොකක් යූස් කරත්. හරියට යූස් කරන්න ඕනේ. ඒ කියන්නේ මෙහෙමයි. දැන් අපි එළියට යනවා නම් එළියට යන විනාඩි 20කට විතර කලින් අපේ මූණේ ඇප්ලයි කරගන්න ඕනේ. අපි හිතමුකෝ උදේ ඉඳන් රෑ වෙනකන් ඉන්නවා කියලා අව්වේ. එතකොට අපි පැය දෙකකට වතාවක් සන්ස්ක්‍රීන් එක මූණේ ඇප්ලයි කරන්න ඕනේ. ඒ විදිහට කරන්න ඕනේ. ඊට අමතරව අපිට පුළුවන් නිතරම වතුර බොන්න පුළුවන්. ඒක වතුර ඕනමයි. ඒකෙන් මේ ස්කින් එක ලයිට් කරගන්න ඕගොල්ලන්ට පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ට ගෙදරදී කරගන්න පුළුවන් ට්‍රීට්මන්ට් එකක් මං කියන්නම්. අපිට ගෙදරදී හොයාගන්න පුළුවන් කෝමාරිකා. කෝමාරිකා ටිකකුයි කහ කුඩු චුට්ටකුයි දෙහි බිංදු දෙකක් විතර දාලා අපිට මික්ස් එකක් හදාගන්න පුළුවන්. ඒක අපිට මූණේ උඩු අතට ඇප්ලයි කරන්න පුළුවන්. ඔයාලට එහෙම දීර්ඝ වීඩියෝ එකක් ඕන නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම ඒ හදන විදිහට අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට ඒක ගේන්නම්. ඒක දවස් 7ක් ඇප්ලයි කරන්න එක දිගට. ඇප්ලයි කරලා බලන්න හොඳ රිසල්ට් එකක් ඔයගොල්ලන්ට තියෙයි. ඒක ඔයගොල්ලන්ට ඇත්තටම පහසුයි ගෙදරදී හදාගන්න. ඒකට වියදමක් යන්නෙත් නැහැ නැති නිසා ඔයගොල්ලන්ට ඒක කරගන්න පුළුවන්. මගේ සැලූන් එක තියෙනවා මීගමුව පාරේ කුරුණෑගල කාගිල්ස් ෆුඩ් සිටි එක ළඟ සෙකන්ඩ් ෆ්ලෝර් එකේ. ඔයගොල්ලන්ට තවත් ස්කින් එක ග්ලෝ කරගන්න පුළුවන්. මම කරනවා ඩී ටැන් ට්‍රීට්මන්ට් එකක්. ස්කින් එක ඩාර්ක් වෙච්ච අයට. ඒකේ බ්ලීචින් නැහැ. ජෝවිස් බ්‍රෑන්ඩ් එකෙන් තමයි මම කරන්නේ. ඔයාලට ඇවිල්ලා ස්කින් එක ග්ලෝ කරගන්න පුළුවන්. මට ස්කින් එක හොඳට බලලා තමයි ඔයගොල්ලන්ගේ ට්‍රීට්මන්ට් එකට මම ඩේට්ස් දාගන්නේ. ඒක නිසා ඒ හරහත් ඔයගොල්ලන්ට ඒ ට්‍රීට්මන්ට්ස් කරගන්න පුළුවන්. තව දුරටත් ඕන නම් ස්කින් එක ලයිට් කරගන්න මගේ සැලූන් එකට එන්න පුළුවන් ඔයාලට. ඇපොයින්ට්මන්ට් එකක් දාන්න පුළුවන් 076 6 83 81 70 නම්බර් එකට WhatsApp එකක් හරි කෝල් එකක් හරි දාලා ඇපොයින්ට්මන්ට් එක දාගන්න පුළුවන්. බලන්න ඕගොල්ලන්ට මේ මම කියපු ඒවගෙන් රිසල්ට් එකක් ගන්න පුළුවන්ද කියලා. අනිවාර්යයෙන්ම පුළුවන් ඒ රිසල්ට් එකක් ගන්න. ඉස්සරහට මම කියන්නම් ඕගොල්ලන්ට ඕන නම් සමහරුන්ගේ මූණේ තියෙන කලර් එක නෙමෙයිනේ අත්වල තියෙන්නේ. අත් කකුල් වල. එතකොට ඒවට ට්‍රීට්මන්ට්ස් ඕන නම් ඕගොල්ලන්ට මගේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න පල්ලෙහායින් මොන මොනවද ඕගොල්ලන්ට තව වීඩියෝස් මගෙන් දැනගන්න තියෙන්නේ එහෙම කියලා. එතකොට මම ඒවා පොඩි පොඩි වීඩියෝස් ඕගොල්ලන්ට ගේන්න ලෑස්ති. සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ස්තුතියි ඔයගොල්ලන්ට.